ආයුබෝවන් කියලා පිළිගන්නවා අදත් ඔයාලා SL Tech සඳහා YouTube channel එකට. අද මං ඔයාලට අරන් ආවේ දරාස් එකෙන් හරියටම ඕඩර් එකක් දාගන්න විදිය. වැඩි කතා ඕනේ නෑ, අපි එහෙනම් යන් වීඩියෝ එකට. ඔයාලා ඉස්සෙල්ලාම ඔයාලගේ දරාස් ඇප්ලිකේෂන් එක මේ විදියට ඕපන් කරගන්න. ඔයාලට ගන්න ඕන අයිටම් එක මෙතන උඩම තියෙන සර්ච් බාර් එකේ සර්ච් කරලා ඔයාලට හොයාගන්න පුළුවන්. මම දැන් බැක් කවර් එකක් තමයි ඕඩර් කරන්න යන්නේ. මම ඒ හින්දා බැක් කවර් කියලා සර්ච් කරගන්නවා. මේ විදියට සර්ච් කරගත්තාම අපිට සර්චින් රිසල්ට් එක මේ විදියට බලා ගන්න පුළුවන්. මම දැන් මෙතන තියෙන උඩම බැක් කවර් එක තමයි ඕඩර් කරන්න යන්නේ. මම ඒ හින්දා ඒ බැක් කවර් එක උඩ එකපාරක් ටච් කරගන්නවා. ඕගොල්ලෝ මොකක් හරි භාණ්ඩයක් දරාස් එකෙන් ඕඩර් කරන්න කලින් කස්ටමර් රිව්ස් අනිවාර්යෙන් බලන්න. මේ බැක් කවර් එකට හොඳ කස්ටමර් ෆීඩ්බැක් එකක් තියෙනවා. ඒ වගේම ඔයාලා මොකක් හරි අයිටම් එකක් ගද්දි උඩ තියෙන කූපන් කාඩ් ඇක්ටිව් කරගන්න. එතකොට ඔයාලට ටිකක් මිල අඩුවට ගන්න පුළුවන්. ඒ වගේම ඔයාලා ගන්න අයිටම් එක ඔයාලා අද බයි කරනවා නම් බයි නව් කියන එක සිලෙක්ට් කරන්න පුළුවන්. එහෙම නැතුව වෙන දවසක බයි කරනවා නම් ඇඩ් ටු කාඩ් කියන එක සිලෙක්ට් කරලා අපිට මේක අපේ කාඩ් එකට ඇඩ් කරලා තියාගන්න පුළුවන්. ඕගොල්ලෝ ගන්න අයිටම් එකේ කලර් එක, මොඩල් එක වගේ දේවල් මෙතනින් චේන්ජ් කරන්න පුළුවන්. මම දැන් මෙතනින් නිල් පාට තෝරගන්නවා. මට ඕන 15C back cover එකක් හින්දා මම 15C තෝරගන්නවා. ඔයාලට මෙතන යටින් එකක්ද දෙකක්ද ඕන කියලා සිලෙක්ට් කරන්න පුළුවන්. මම එකක් සිලෙක්ට් කරනවා. ඊට පස්සේ මෙතන කහ පාටින් යට තියෙන buy now කියන බටන් එක සිලෙක්ට් කරගන්න. ඊට පස්සේ ඔයාලා මේ මෙතන තියෙන තැඹිලි පාට බටන් එක සිලෙක්ට් කරන්න. ඊට පස්සේ ඔයාලට මේ ඕඩර් එක දාන්න පේමන්ට් එක කරන මෙතඩ් එක සිලෙක්ට් කරන්න පුළුවන්. ඔයාලට දැන් පේමන්ට් කරන්න පුළුවන්. එහෙම නැත්නම් කෑෂ් ඔන් ඩෙලිවරි ගෙන්නන්න පුළුවන්. මම දැන් කෑෂ් ඔන් ඩෙලිවරි සිලෙක්ට් කරනවා. මෙතන සම්පූර්ණ මුදල ඔයාලට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ දැන් මෙතන තියෙන කන්ෆර්ම් ඕඩර් කියන එක උඩ සිලෙක්ට් කරගන්න. එච්චරයි අපිට මෙතනදි කරන්න තියෙන්නේ. දැන් අපේ ඕඩර් එක වැටිලා තමා තියෙන්නේ. මේ තියෙන්නේ අපේ ඕඩර් එක. ඔයාලට මේ ඕඩර් එක එපා වගේ නම් පැය 24ක් යන්න කලින් කැන්සල් කරගන්න පුළුවන්. මට දැන් මේ ඕඩර් එක කැන්සල් කරන්න ඕනේ නැති හින්දා මං කැන්සල් කරන්න යන්නේ නෑ. මෙතනින් ඔයාලට කැමති එකක් සිලෙක්ට් කරලා මේ ඕඩර් එක එපා වගේ නම් කැන්සල් කරගන්න පුළුවන්. අදට එහෙනම් වීඩියෝ එක ඉවරයි. අදට මම ගිහින් එන්නම්. මම SL Tech සඳහා.